අයිබෝන් ඩ්‍රයිව් ශ්‍රී ලංකාවේ ඉතින් මම වී ඉතින් අදත් තරම් ඇවිල්ලා තියෙනවා සුවිශේෂී වාහනයක් Land Rover Defender KAHN edition කියලා right KAHN කියලා කියන්නේ vehicles modify කරන company එකක්. ඉතින් Land Roverත් එක්ක මේ vehicles modify කරන KAHN company එක එකතු වෙලා market එකට introduce කරන Defender එක තමයි මෙන්න මේ KAHN edition කියලා හැඳින්වෙන්නේ. ඉතින් මේක ඇවිල්ලා normal 110 Defender එකකටම තමයි add වෙන්නේ. ඒ කියන්නේ externally සහ internally මේ ඔක්කොමත් එක්ක add වෙන modification එකක් තමයි මේ KAHN කියලා කියන්නේ. ඉතින් මේක ගැන අපි අද කතා කරනවා. මේක ඇත්තට මිලෙන් අධිකයි. ඒ කියන්නේ ටිකක් එක්ස්පෙන්සිව් කාර් එකක්. රයිට්. ඉතින් මේ KAHN ගැන තවදුරටත් කතා කරද්දි මේ කම්පැනි එක ඇවිල්ලා ඩිෆෙන්ඩර්ස් වලටම විතරක් මොඩිෆිකේෂන් සිද්ධ කරන කම්පැනි එකක් නෙමෙයි. මෙයාලගේ තවත් සෙක්ටර්ස් තියෙනවා. ඒත් එක්කම Land Rover වෙනත් මොඩල්ස් වලටත් මේගොල්ලන් KAHN මොඩිෆිකේෂන් එක කරනවා. එතනින් ගියාම ලක්ෂරි බ්‍රෑන්ඩ්ස් වලට පවා මේ KAHN මොඩිෆිකේෂන් එක කරනවා. ඉතින් Bentley, Jaguar, BMW, Range Rover මේ වගේ ලක්ෂරි බ්‍රෑන්ඩ්ස් ගොඩකට මේ KAHN විසින් මොඩිෆිකේෂන් සිද්ධ කරනවා. ඉතින් මේක තමයි මේ KAHN එකේ තියෙන විශේෂත්වය. KAHN Defender ලේසියෙන් ඉස්සරහින් බැලුවම අඳුර ගන්න පුළුවන් මෙන්න මේ X-Land shell එක සහ KAHN light set එක. මේ lights වල KAHN badge එක emboss කරලා තියෙනවා. ඊට පස්සේ bonnet එක ගත්තට පස්සේ bonnet එකේ KAHN කියලා wording එකක් තියෙනවා. bonnet vents දෙකක් තියෙනවා. bonnet vents දෙක ඇවිල්ලා වෙනත් ඒවායි plastic වලින් එන්නේ. මේකේ නම් steel වලින් එන්නේ. ඉතින් මේක තමයි ලේසියෙන්ම KAHN Defender එකක් අඳුර ගන්න පුළුවන්. KAHN Defender ඒ normal Defender ඒ වෙනස KAHN body wide දෙත් එක්කම interior වෙනස් වෙනවා. මේවා මේ kit එක ඇවිල්ලා වෙනත් front end වලට භාවිතා කරන්න පුළුවන්. right side එක ගත්තාම මේ front end rear fenders ඔක්කොම එළියෙන් externally තමයි mount කරලා තියෙන්නේ stainless steel balls වලින් body එකට. ඊට පස්සේ මේ wheels ගැන කතා කරද්දී wheels ඇවිල්ලා mondial wheel set එකක් තමයි මේක නම් භාවිතා කරලා තියෙන්නේ. නැත්නම් මේකේ තවත් wheel set එකක් එනවා KAHN multi spoke කියලා. right මේ vehicle එකේ interior set එකට move වුණාට පස්සේ අපිට මුලින්ම බලා ගන්න තියෙන්නේ මෙන්න මේ color combination එක. ඒත් එක්කම මේ pattern එක. මේක ඇවිල්ලා black and red leather interior එකක් ගෙනල්ලා දෙන. ඒත් එක්කම මේ ඩිසයින් එක ඇවිල්ලා ඩයමන්ඩ් ඩිසයින් කියලා හඳුන්වනවා. ඊට අමතරව මේක 7 seat එකක්. right මෙන්න මේ seats ගැන කතා කරද්දි මේ seats ඇවිල්ලා GTB sports seat set එකක්. ඉතින් KAHN edition එකේදී මේ seat set එක තමයි අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. අපි move වෙනවා මේකේ dashboard එකේ තියෙන මෙන්න මේ clock එක ගැන කතා කරන්නේ. මේ clock එක ඇවිල්ලා TMD මිලෙන් ටිකක් අධික clock එකක්. steering wheel එක පැත්තට ආවට පස්සේ මේ steering wheel එක choices කීපයකින් අපිට ලබා ගන්න පුළුවන්. මෙයාගේ engine and transmission පැත්ත ගැන කතා කරද්දි සාමාන්‍යයෙන් මේක KAHN edition එකක් හින්දා ඔයාලා හිතනවා ඇති මේවත් modify වෙලා ඇති කියලා. නමුත් මේවට කිසිදු මොඩිෆිකේෂන් එකක් සිද්ධ වෙලා නැහැ. මේකේ එන්ජින් එකත් ඇවිල්ලා ස්ටොක් 2.2 ලීටර් Puma එන්ජින් එකක් තමයි අපිට මෙයාගෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඒකටම එන 6 speed manual transmission එක තමයි මෙයාගේ තියෙන්නේ.
1.2 KAHN.